යාලගේ හිතේ චිත්‍රයක් ඇවිලා තියෙනවා. සෛල බ්‍රාස්මේ තියෙන ප්‍රධාන ඉන්ද්‍රිකාව. ඒක න්‍යෂ්ටි පටලයෙන් වට වෙනවා. ඒ ඇතුලේ ප්‍රදේශය න්‍යෂ්ටි ප්ලාස්මය. ඒක තියෙනවා න්‍යෂ්ටිකාව කියලා එකක්. ඒ න්‍යෂ්ටි ප්ලාස්මය පුරා විසිරලා තියෙනවා ක්‍රොමැටින් කියලා දෙයක්. ඒක තියෙන්නේ පුතේ වර්ණ දේහ දිගෑරිලා යම්කිසි ක්‍රියාවලියක මික්ස් වෙච්ච ස්වභාවයක්. එතකොට පුතේ ඔය පිටත න්‍යෂ්ටි පටලයට අන්තස්ප්ලාස්මීය ජාලිකාව සම්බන්ධ වෙලා තියෙනවා. ඒකේ රයිබෝසෝම තියෙනවා නම් කළු අන්තස්ප්ලාස්මීය ජාලිකාව නැත්නම් සිවිතු අන්තස්ප්ලාස්මීය ජාලිකාව. එතකොට සෛලයක ප්‍රධාන ඉන්ද්‍රීකාව විදියට ඔකේ ප්‍රධාන කෘත්‍යයන් තුනක් තියෙනවා. එකක් තමයි පුතේ සෛලය තුළ සිදුවන ජීවි ක්‍රියා පාලනය කිරීම. දෙවෙනි එක තමයි මොනවද ප්‍රවේනික ද්‍රව්‍ය ගබඩා කිරීම. ඔය ප්‍රවේනික ද්‍රව්‍ය කියන්නේ පුතේ අපි ඔය විශේෂයෙන්ම DNA ඒක ජානවල තියෙන ලක්ෂණ පරම්පරා ඔස්සේ ගෙනියනවා. ඊළඟ කාරණය තමයි ඒ ආවේනික ලක්ෂණ පුතේ පරම්පරාවෙන් පරම්පරාවට දැන් තාත්තලගෙන් අම්මලගෙන් ඒ ලක්ෂණ ඔයාලට දූල පුතාලට උරුම වෙලා තියෙනවා. ඔබ දවසක දෙමව්පියෝ එක්ක දවසක ඔබෙන් ඒ ලක්ෂණ ඊළඟ ජෙනරේෂන් එකට ට්‍රාන්ස්මිෂන්ස් වෙනවා. සම්ප්‍රේෂණය වෙනවා. ඊළඟ පරම්පරාවට ඔක පුතේ අකණ්ඩව යනවා. එතකොට ඔන්න ඔය ප්‍රධාන ක්‍රියා තුන න්‍යෂ්ටියෙන් සිදු වෙනවා. සර් අපි කෘත්‍යයක් වෙන්නේ. ඒක තමයි. ඔව්. දැන් ඔබ ගන්නවා ඔය නවත්තපු තැනට පුතේ න්‍යෂ්ටියේහි ප්‍රධාන කෘත්‍ය. න්‍යෂ්ටියේහි ප්‍රධාන කෘත්‍ය. එක සෛලයේ ජීවි ක්‍රියා පාලනය කිරීම. සෛලයේ ජීවි ක්‍රියා පාලනය කිරීම. සෛලයේ ජීවි ක්‍රියා පාලනය කිරීම. පුතාටයි මෙතන ප්‍රශ්නයක් තියෙනවා නම් මගෙන් අහන්න පුළුවන්. දෙක කෙටියෙන් මම ලියන පුතේ ප්‍රවේනික ද්‍රව්‍ය. ප්‍රවේනික ද්‍රව්‍ය ගබඩා කිරීම. ප්‍රවේනික ද්‍රව්‍ය ගබඩා කිරීම. හරිද? තුන්වෙනි එක හරි වැදගත්. ප්‍රවේනික ද්‍රව්‍ය කියන්නේ පුතේ ඔය පරම්පරා අතරේ හෝමාරු වෙන ලක්ෂණ. ප්‍රවේනික ද්‍රව්‍ය ගබඩා කිරීම. හරිනේ. ඊළඟ එක පරම්පරාවෙන් පරම්පරාවට පරම්පරාවෙන් පරම්පරාවට හරිනේ ආවේනික ලක්ෂණ. ආවේනික ලක්ෂණ පුතේ ප්‍රවේනික ද්‍රව්‍ය තුල තියෙන ගබඩා වෙලා හොඳද? පරම්පරාවෙන් පරම්පරාවට ආවේනික ලක්ෂණ සම්ප්‍රේෂණය කිරීම. සම්ප්‍රේෂණය කිරීම. ඔක කෙටියෙන්ම ගත්තොත් පුතේ ප්‍රවේනික ද්‍රව්‍ය ගබඩා කිරීමයි ප්‍රවේනික ද්‍රව්‍ය පරම්පරාවෙන් පරම්පරාවට සම්ප්‍රේෂණය කිරීමයි. එතකොට දැන් මම ඔයාලට කිව්වනේ මේකට තනි වචනයක් විදිහට ආවේනිය කියලා කියනවාද? ඔව්. ඒක මම ඔතනට කියන නඳුන්නේ මේ පාඩමේ පුතේ 20 වෙනි පාඩම තියෙනවා ඔය කතාව ගැන. මෙහෙම දෙයක් තියෙනවා. හොඳට අහගන්න. පුතේ පරම්පරාවෙන් පරම්පරාවට ගමන් කරන ලක්ෂණ වලට කියන ආවේනික ලක්ෂණ කියලා. ආවේනික ලක්ෂණ. හරිනේ. ඒ ආවේනික ලක්ෂණ පරම්පරාගත වෙන ක්‍රියාවලිය හදාරන විශේෂයක තියෙනවා පුතේ අපි ප්‍රවේනිය කියලා. තේරෙනවද? එහෙනම් ආවේනිය කියන්නේ පුතේ පරම්පරාවෙන් පරම්පරාවට ලක්ෂණ උරුම වීම. ඒ උරුම වෙන ලක්ෂණ වලට කියන්නේ ආවේනික ලක්ෂණ කියලා. ඒ පිළිබඳ හදාරවන දෙයට දුව කියන්නේ අපි
ප්‍රවේණිය කියලා ඉංග්‍රීසියෙන් මේකට කියනවා අපි ජෙනටික්ස් කියලා. අපි ඔව ලස්සනට ඉගෙන ගන්නවා. මේ පළවෙනි වාරයටම නියමතයි පුතේ අන්තිම පාඩම අපි ඉගෙන ගන්න ඊට කලියේ. එතනදී මම මේ සේරම ඔයගොල්ලන්ට ප්‍රවේණිය ආවේණිය නේද මොනවද මේ ලක්ෂණ ඒ සියලුම දේවල් කියලා දෙනවා. හරිද? එතකොට පුතේ න්‍යෂ්ටිය කියන එක හරි වැදගත්. න්‍යෂ්ටිය තුල ප්‍රවේණික ද්‍රව්‍ය ගබඩා වෙලා තියෙන පුතේ DNA අණු කියන එකේනේ. ඒ DNA අණු වලින්නේ වර්ණ දේහ හැදෙන්නේ. එතකොට ඔබ දැනගන්න ඕන ඔය න්‍යෂ්ටියේ තමයි පුතේ වර්ණ දේහ තියෙන්නේ. මේ ලෝකේ යම් කිසි විශේෂයක් ගත්තොත් ඒ විශේෂයේ වර්ණ දේහ සංඛ්‍යාව පුතේ ඒ විශේෂයට නියතයක්. මේ ලෝකයේ කොහේ හරි තමක Homo sapiens sapiens කියන species එක හිටියොත් මානවයා නූතන මොන රටේ මොන ජාතියේ කොතන හිටියත් අපේ ශෛලයක න්‍යෂ්ටියේ තියෙන පුතේ වර්ණ දේහ සංඛ්‍යාව නියතයක්. එතකොට අපිට තව ලක්ෂණයක් තියෙන පුතේ ඕනම අපි මිනිස්සු ගත්තාම අන්ත අභිජනනේ ඒ කියන්නේ අපි හිතන ලංකාවේ පිරිමි කෙනෙක් මේ ලෝකයේ ඕනම රටක ඕනම මිනිස් වර්ගයක ගැහණු කෙනෙක් විවාහ වුණොත් ඒ දෙන්නගේ අතරින් සරු ඒ කියන්නේ නිරෝගී දරුවෙක් දුවෙක් පුතෙක් බිහි කරන්න පුළුවන්. අපි පස්සේ විශේෂ අර්ථ දක්වනවා අපි මොනවද ඔය කතා කියලා. එතකොට පුතේ ඒ කියන්නේ අපේ හැම කෙනාගේම පුතේ තියෙන වර්ණ දේහ සංඛ්‍යාව සමානයි. ඔය දුවෙක් ගත්තත් ඔයාලගේ දේහ ශෛලයක තියෙනවා පුතේ වර්ණ දේහ 46ක්. එතකොට දුවෙක් ගෙනන් ඩිම්බ ශෛලයක 23යි පුතෙක් ගෙනන් සුක්‍රාණු ශෛලයක 23යි. ඒක ප්‍රජනක ශෛලය. ඒ ක්‍රියාවලිය මේ පාඩමේ අන්තිමේ අපි ඉගෙන ගන්න ඔය වෙනස් වෙන හැටි. සාමාන්‍ය දේහ ශෛලයක ඔයාලයි අපේ න්‍යෂ්ටියේ වර්ණ දේහ යුගල් යුගල් කෆල් 23ක් තියෙනවා. වර්ණ දේහ ගත්තොත් 46ක් තියෙනවා. ඔය වැඩියනොත් එක්ක අපි ඔක කතා කරා. දැන් අපි ඉන්ද්‍රීකා තුනක් ගැන කතා කරානේ. අපි මහන්සි නැතුව ඉගෙන ගමු. අපි ඊළඟට ඉගෙන ගන්නවා පුතේ ඔය දෙකටම පොදු ඉන්ද්‍රිකාවක් විදියට මයිටොකොන්ඩ්‍රියා කියන එක මයිටොකොන්ඩ්‍රියම්ස් ඉංග්‍රීසියෙන් කියන මයිටොකොන්ඩ්‍රියම්ස් මයිටොකොන්ඩ්‍රියා මොනවද මේ ඔය මයිටොකොන්ඩ්‍රියා කියන අපි ව්‍යුහය ගත්තට පස්සේ පුතේ අපි සාමාන්‍යයෙන් මේකට කියනවා මයිටොකොන් ක්‍රියම කියලා කියන්නේ මයිටොකොන්ඩ්‍රියම හරිනේ මේ විදියට මයිටෝ කොන් ක්‍රියම කියන වචනයක් ගන්නවා මයිටොකොන්ඩ්‍රියම්ස් කියන වචනයක් ගන්නවා හරිනේ right මයිටොකොන්ඩ්‍රියම්ස් කියලා කියනවා අපි සිංහල වචනේ මයන්න ගත්තාම මයිටොකොන්ඩ්‍රියම්ස් කියලා කියනවා ඉතින් තිසර මොකද ප්‍රශ්නේ? යන් හරිද? මයිටොකොන්ඩ්‍රියම සයිටොප්ලාස්මය ගැන අපි වෙනම උගන්වනවා පොතේ හරි? ඒක මට තැනකට ගන්න ඕන මම ඉන්ද්‍රීකා උගන්වන්නේ සයිටොප්ලාස්මය ගැන පොදුයි ගන්නවා. තිසර මට මතක් කරන්න ඒක හොඳයි. පුතේ මේ මයිටොකොන්ඩ්‍රියම ගැන මම උගන්වනකොට මම රූපයක් අඳින්න නැතුව මම ඉලෙක්ට්‍රෝන අන්වීක්ෂීය රූපයක් ගන්න පුතේ මේකට හොඳද? ඔයාලා අඳින්නත් එපා මේක පොඩි වෙලාවක් යනවා. මොනවද මේකේ අපේ ගමු පුතේ මේ මයිටොකොන්ඩ්‍රියම කියන්නේ පුතේ එතකොට ශාක හා සත්ව සෛල කියන සෛල දෙවර්ගයේම පුතේ අපිට දකින්න පුළුවන් එකක්. හරිනේ? අපි සෛල පටලය ඉගෙන ගත්තා. මෙන්න පුතේ ඔයාලට මේ න්‍යෂ්ටිය කියලා මං ඉඳ තියන්න කිව්වේ නේද? මේ මං ඇදපු ව්‍යුහය මේ බලන්න මේ තියෙන්නේ පුතේ මේ තියෙන්නේ න්‍යෂ්ටි පටලය කියන එක. පිටත පටලයයි ඇතුලේ පටලයයි. එක කියන්නේ බාහිර න්‍යෂ්ටි පටලය, දෙක කියන්නේ පුතේ අභ්‍යන්තර න්‍යෂ්ටි පටලය. හරිද? ඊට පස්සේ න්‍යෂ්ටිය ඇතුලේ තියෙන අංක තුන කියන්නේ න්‍යෂ්ටිකාව. එතකොට අංක 4 කියලා කියන්නේ පුතේ මේ බාහිර න්‍යෂ්ටි පටලයේ සහ අන්තස්ප්ලාස්මීය ජාලිකාවල තියෙන මොනවයි? රයිබෝසෝම කියන එක. එතකොට අංක 4 තියෙන්නේ මේක අන්තස්ප්ලාස්මීය ජාලිකාව.
Angka haya kianne kute man nyasti plasma ya kianne dunne. Ekar tau wacana yang tino nyasti pura kaya kianne. Ekar kore kodue angka hata kianne kianne. Ara mama nul bole akwage petalik cape olua wage yang di kota sakne. Ekar kianne chromatin kianne. Oye tine kute nyasti yata elektronan mixie rupe. Right. Then mata ona mengne kute menne me rupe. Karena putar itu wibawa itu rupiah dunia meter samaan apa deh nih, oke kalau bela deh nih pak. Kuteh nih, oya rupiah tiennya mam meka adinnya ane oya vidya deh. Hari deh, oya tiennya kuteh maite kondria waktu viewnya. Meka kuteh hari itu ovala karai. Emang netang anda karai nanti. Oke deh kena kan? Ovala karai netang anda karai nanti. Oke deh. Mungkin cuma kemudian tiga negara nona dekka ham. Kita hari terlalu ya kita pisah hari tiga negara nona. Ini kita winter negara nona. Terus nih kita. Kita kalau mereka pipinya gede ya kuat ya kita. Apa yang mereka sih barang apa itu? Kita dah kan. Kita kalau mereka kita me ovala kara ho anda kara me mitochondria apa me pinan nih kita dekatnya parala mereka itu lebih utuh. Kemudian tiga negara. මේ තියෙන්නේ පුතේ මයිටොකොන්ඩ්‍රියාවේ ඉගෙන ගන්න බාහිර පටලය පිටින් තියෙන පටලය ඊට පස්සේ ඊට ඇතුළතින් තියෙනවා පුතේ තව පටලයක් ඒ පටලය තනි ඉරකින් නැහැ ඒ පටලය පුතේ ඇතුළට නෙරලා ඇඟිලි ඇඟිලි වගේ කොටස් හදලා තියෙනවා මේ ඇතුළු පටලය ඇතුළට නෙරලා හදන ඇඟිලි වගේ කොටසකට කියනවා පුතේ නියර කියලා. නියර. හරිද? නියර කියලා කියනවා. ඊට පස්සේ මේ පටල දෙක අතරේ අවකාශයක් තියෙනවා. ඊට පස්සේ පුතේ ඇතුළු පටලෙන් ඇතුළේ ඇතුළු සීමාව කියනවා අපි වචනයක් පූරකය කියලා. Orang berana dekut mitochondria apa anduragannya hati, digiti headaya tiennama kute, atulat eh, me deveni patale, angili angili vidya te nerlat tienno, niara vidya te. Itu kala me tienne pitata patale, me tienne atulu patale, me tienne patala ter senagi avakase, itu basse me neraku angili bagi hekata tienne niara ya. ඒ මැද ප්‍රදේශය මේ ඇතුළු පටලෙන් ඇතුළේ තියෙන මැද ප්‍රදේශයට පොදුවේ කියනවා පුතේ පූරකයක් කියලා. හරිනේ පූරකයක් කියලා කියනවා. හොඳට අහගෙන ඉන්න. මේ තමයි පුතේ ඔයාලට මම ඔයාලේ ගෲප් එකට දාන රූපය. ඇත්තටම පුතේ මොනවද මේක තමයි ඒකේ මේ ඇඳපු රූපය. මේක තමයි පුතේ ඉලෙක්ට්‍රෝන අන්වේක්ෂීය රූපය. Terima kasih. Mereka tamannya apa? Mereka dia itu adalah dengannya. Itu kotor. Mereka mitochondria apa? Dekat dengan aduragan puluan yang rupain. Hari ini. Kutahu itu. Apa mereka mihemen itu? Agar apa yang hari sara lagi. Mitochondria apa? Dengan oleh pena dia itu apa? Gatot kute. Mak mihemagana. Oya apa? Arah Madhya Pradesh ya. Pita tempatan ya. Mereka dekatan yang paralat dengannya. Oya, ini ganan kamar. Itu mana me, atulu patale kute me wagi atulu itu, angili wagi nerumha dala dina, me dia itu. Mata kaya me, nerumha dala dina kute me wagi. Meka, pita tapatale, ne itu kute. Meka, atulu patale, ne. Me angili wagi kota sekitar kiri kute, mia raya kiri no, mia raya kiri lagi uga. Mata kaya ni ada. Itu kot, me Madhya Pradesh ya ter. Muka anda kiri putte, pura ter tiada kiriwa, pura ter. Outer membranes, inner membranes, near stroma, pura ter tiada. Ini sama ni kotas. Itu kot, me mitochondria maksudnya, mitochondria tiada ni. Meka endless tiada di kada. Mitochondria apa dikhada? Itu kalau dengan utara ini mitochondria apa tak putih anwar tanamat deh na?
දැන් පුතාලා අපේ ඉස්කෝලේ මටත් නම් හදලා තිබෙනේ අනුවර්ත නම් කියනවා. මේකට කියනවා පුතේ ජව පොළ කියලා. ජව පොළ කියලා කියනවා. චව චවය ශක්තිය. ජවය නිපදවන තැන. බූරුව පොළ නෙමෙයි පුතේ. හරිද? ජව පොළ. එතකොට මේ ජව පොළ කියන්න හේතුව තමයි පුතේ මෙහෙම. මම පොඩ්ඩක් පාඩමේ වෙනස් තැනකට එනවා. දැන් පුතාලට මතකයිනේ අපි ආහාර ගන්න ඒක තියෙනවනේ කාබෝහයිඩ්‍රේට්මය ආහාර පොලිසැකරයිඩ්නේ වගේවනේ අපි කන්න පිස්තය නේද අපේ ආහාර ජීර්ණ පද්ධතියේදී මතර මතක් කරන්න කලින් පාඩම් උචි කාලේ ඔය ආහාර ජීර්ණය රසායනිකව සිදු වෙනවා පුතේ ඒ රසායනික ජීර්ණයේදී කාබෝහයිඩ්‍රේට් අවසානයේ සරල සීනි ග්ලූකෝස් බවට පත් වෙනවා ඔබ දන්නවා ග්ලූකෝස් කියන්නේ පුතේ C6H12O6 කියන එක ඔබ සිංහලෙන් මේව ඉගෙනගෙන තියෙනවා. ඔබ ප්‍රතික්‍රියා වෙන ඔක්සිජන් එක. මේකේ ඵලයක් විදියට පුතේ CO2 H2O හැදෙනවා. මේකෙන් නිදහස් වෙන පුතේ ශක්තිය කියන එක, එනර්ජි කියන එක. කලබල වෙන්න එපා ශක්තිය. එතකොට දැන් ඔයාලා දන්නවා ආහාර ජීර්ණ පද්ධතියේ පුතේ කුඩාන් ක්‍රේටි. ආහාර ජීර්ණේ අමාරු නම් මාත් එකයි කතා කරන්න පුළුවන් ඕන කෙනෙකුට නිසානේ හොදේ ආලෝක මම දන්නේ මේ නම් අයගේ ඉසර ඕන කෙනෙක් ප්‍රශ්න අහන්න දూరు පුතාලා මේ ග්ලූකෝස් කියන දේ පුතේ කුඩාන්ත්‍රයෙන් රුධිරයට උරා ගන්නවා අහගෙන ඒ රුධිරයට උරාගෙන පුතේ අපේ ඇඟ ඇතුලේ තියෙනවා පුතේ අක්මාව කියලා එකක් liver එක සජිතර තාත්තගෙන් එහෙම දොස්තර මහත්තයෙක් නිසා මේ වහගන්න පුළුවන් බීපී කරන්නෙත් නෑනේ නේද? ආව. එතකොට මේ liver එකේ මොකද ගන්නවද කරන්නේ? අර ආහාර මාර්ගයේ උරා ගන්න ග්ලූකෝස් වගේ ඒ වගේ මේ අක්මාවේ මේක අක්මාව. මේ අක්මාව ඇතුලේ ගබඩා කරන පුතේ. ඒ ගබඩා කරන්නේ ග්ලයිකෝජන් කියලා දෙයක් දැම්ම ඕනේ. ඊට පස්සේ දැන් කෑම කාලා ආහාර ජීර්ණය වුණාම ඇඟේ තියෙන සීනි ලේවලට උරාගෙන කුඩාන්ත්‍රයේ මේ අක්මාවේ ගබඩා කරන හරියට අපේ ගෙදර තියෙන හාල් මල්ලේ හාල් වගේ. හරිද? දැන් පුතේ මොකද්ද ගන්නවද වෙන්නේ? දැන් ප්‍රභා සංශ්ලේෂණයේදී සූර්යා ලබා ගන්න සොරේ ශාක පත්‍ර ලබා ගන්නවනේ පුතේ ආහාර තුරට සූර්යාගේ ආලෝක ශක්තිය ඒ ආහාර ඇතුලේ එක ගබඩා වෙලා තියෙන රසායනික ශක්තිය විදියට. එතකොට දැන් මොකද්ද වෙන්නේ? මේ අක්මාවේ ගබඩා වෙලා තිනවා පුතේ අර ග්ලූකෝස් ඇතුලේ සූර්යාගේ රසායනික ශක්තිය දැන් රසායනික ශක්තිය විදියට ගබඩා වෙලා තියෙනවා. ඊට පස්සේ උදාහරණ මතකයි නේද අපි පෙනහළු වලදී උස්ම ගන්න ඉන්හෙලේෂන් ආස්වාසේදී අපේ ශරීරයේ ඇතුළට පුතේ පරිසරයෙන් ඔක්සිජන් උරා ගන්නවා. එතකොට පෙනහළු වලදී පුතේ ඔය ඔක්සිජන් රුධිරයට ලබා ගන්නවා. ඊළඟට රුධිරය මගින් මොකද කරන්නේ ඔය ඔක්සිජන් හිමොග්ලොබින් මගින් අල්ලගෙන ඔය ඔක්සිජන් ටික මේ සෛල ඇතුලේ තියෙන මයිටොකොන්ඩ්‍රියාවේ ඇතුලේ පූරකයට ගෙනල්ලා දෙනවා. ඔන්න බලන්න ලස්සන වැඩක් පෙනහළු වලින් ගන්න ඔක්සිජන් රුධිරයට රතු රුධිරාණු හරහා හැම සෛලයකම තියෙන මයිටොකොන්ඩ්‍රියා ඇතුළට ගෙනල්ලා දෙනවා. හරිද? ඊළඟට අපේ ඇඟ ඇතුලේ ගබඩා කරලා තියෙනවානේ අක්මාවේ පුතේ ග්ලූකෝස්, ඒ කියන්නේ සරල සීනි. ඒක ග්ලයිකෝජන් විදියට තින්නේ ග්ලූකෝස් බවට පත් කරන නැවත රුධිරයට දෙනවා. ඒව රුධිරය දිගේ ගිහිල්ලා පුතේ හැම සෛලයකම මේ මයිටොකොන්ඩ්‍රියාව ඇතුළට පුතේ ග්ලූකෝස් ගිහිල්ලා දෙනවා. හරිද? දැන් බලන්න මේක වෙන හැටි. එතකොට මයිටොකොන්ඩ්‍රියාව තියෙන ඕනම සෛලයක. එතකොට මයිටොකොන්ඩ්‍රියාව මේ ඇතුළට ගිහිල්ලා දෙනවා ආස්වාසයෙන් ගන්න ඔක්සිජන්. ඊළඟට පුතේ ආහාර ජීර්ණයෙන් අවශෝෂණය කරගත්ත ග්ලූකෝස්. එතකොට මේ මයිටොකොන්ඩ්‍රියාව ඇතුළේ තියෙනවා එන්සයිම පුතේ. අපි 12 වසරේ ඉගෙන ගන්න බයොලොජි වල රෙස්පිරේෂන් සෙල් රෙස්පිරේෂන් කියන සෛලීය සසනේ මේ එන්සයිමක් ආධාරයෙන් මොකද දන්නවද කරන්නේ දැන් පුතේ පුතාලට මතකනේ ග්ලූකෝස් අණුව දැන් හඳින්නේ නැහැ කාබන් 1 2 3 4 5 6 කාබන් 6යි
make it HOH, what a kind of name again? View here, make a C higher, is it all how high a name with it? Parnade. It was a good day. May glucose unlimited bandana tianane, may bandana may what a tianane. The bandana ingredient tianane, bon tiana. May bandana, hadana, cadena, mister had to be rasani with Yavikanagan, iron in the bandana, sahasaki with the bandana, dye in the bandana, bandana tiana. It would make bandana valapute, shakti adena, may glucose unway. සූර්යයෙන් අවශෝෂණය කරගත්ත ශක්තිය. එතකොට මේක ඇතුලේදී මොකද්ද ගන්නවද වෙන්නේ? මේ ග්ලූකෝස් තියනවානේ. මේ ග්ලූකෝස් අනුපතේ ප්‍රතික්‍රියා වෙනවා ඔක්සිජන් එක්ක. ඒ කියන්නේ අපි දහනය වෙනවා කියලා. දහනය වෙනකොට මේක හැදෙනවා කාබන් ඩයොක්සයිඩ් සහ ජල වාෂ්ප. එතකොට මේ ග්ලූකෝස් අණුවේ තිබිච්ච ශක්තිය පුතේ මේ බන්ධන බිඳිලා පිට වෙනවා. ඒ පිට වෙන ශක්තිය පුතේ දැන් මොන්නේ ATP කියලා එකක් විදියට පිට වෙනවා. එතකොට මේ පිට වෙන ශක්තිය පුතේ අපි දේහේ කරන සියලුම ක්‍රියා සඳහා පුතේ භාවිතා කරන්න පුළුවන්. පැහැදිලිනේ? ඒ ශක්තිය ජීවි ක්‍රියා සඳහා භාවිතා කරනවා. එහෙනම් පුතේ ලස්සන කතාවක් වෙනවා මෙතනදී. ජීවීන්ගේ පුතේ සෛල තුලදී උදාර ඉගෙන ගත්තේ අට වසරේ මට මතකයි සෛල තුලදී සරල ආහාර ඒ කියන්නේ ග්ලූකෝස් ඔක්සිජන් සමග දහණය වී ප්‍රතික්‍රියා වී ජීවි ක්‍රියා සඳහා අවශ්‍ය ශක්තිය නිපදවීමේ ක්‍රියාවලිය සෛලීය ශ්වසනය කියලා කිව්වා පුතේ අපි සෙල් රෙස්පිරේෂන්ස් කියලා සෛලීය ශ්වසනය කියලා කිව්වා එතකොට මොකද්ද වෙන්නේ මෙතනදී පුතේ මට දැනට කියලා දෙන්න ඕන මේ යාන්ත්‍රණය නෙමෙයි අපි වෙන දවසක මේව ඉගෙන ගන්නවා මොකද්ද පුතේ මේ මයිටොකොන්ඩ්‍රියාවේ කාර්යය තමයි පුතේ ඔක්සිජන් සහිත ශ්වසනයට කියනවා විද්‍යාවේදී සවායු ශ්වසනය සවායු ශ්වසනය අපි ඉංග්‍රීසියෙන් කියනවා පුතේ ඒරොබික් රෙස්පිරේෂන් කියනවා ඒරොබික් ඔක්සිජන් සහිතව සිදුවන ශ්වසනයට කියන්නේ පුතේ සවායු ඔක්සිජන් නැතුව සිදුවන ශ්වසනයට කියන්නේ නිර්වායු එනරොබික් රෙස්පිරේෂන්ස් කියනවා එතකොට මේ මයිටොකොන්ඩ්‍රියාවේ කාර්යය තමයි පුතේ සවායු ශ්වසනය සිදු වෙලා ජීවි ක්‍රියා සඳහා අවශ්‍ය ශක්තිය නිපදවීම පැහැදිලිනේ ලස්සන කතාවක් අපි මෙහෙම ලියනවා පුතාලා රූප අඳින්නේ නැහැ මේක දැන් Arane Putala rule Hata Rule Hata Ko Ata Kidatiana, but a Mamadana, Rupe, Photocopier, and a couple of one. Harid Ekadiha Balagina, Passive Rupe, oh, yeah. Oh, then Kia Dunukria, really, another pote. Are you forgetting another, Liana? Oh, Arane, the Motoyala made a May Rupe, Alavana Pute, the Diana Vene. මේ ඔබට ඔය අතට මලවන්නත් පුළුවන් ඔය අතට අලවන්න නම් රූ 10ක් විතර තියෙන්න ඕන නේද හරි අපි ලියනවා මේ විදියට මයිටොකොන්ඩ්‍රියාව යටතේ හරිද ලියන්න පුතේ අණ්ඩ එක යට එක ලියන්නේ අණ්ඩාකාර හෝ අණ්ඩාකාර හෝ දණ්ඩාකාර හැඩති ව්‍යුහයක් වේ. يعني ඕවල් ෂේප් එකක් තියෙන්නේ. අණ්ඩාකාර හෝ දණ්ඩාකාර හැඩති ව්‍යුහයක් වේ. හැඩති ව්‍යුහයක් වේ. හරිද? අණ්ඩාකාර හෝ දණ්ඩාකාර ඊළඟට පටන දෙකකින් වට වී ඇත. දිට්ඨ පටලයක් පටන දෙකකින් වට වී ඇත. තව ලොකු විස්තර ලියන්නේ නියර ගැන. අර නෑ
ඊළඟට ජව ජව පොළවල් ලෙස ජව පොළවල් ඒ කියන්නේ ශක්තිය නිපදවන තැන් ජව පොළවල් ලෙසද හඳුන්වයි ජව පොළවල් ලෙසද හඳුන්වයි ජව පොළවල් ලෙසද හඳුන්වයි Krutya liyanna daruwane krutya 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 liyamu api mitochondriyave mitochondriyave api krutya liyamu pote සවායු ශ්වසන ප්‍රතික්‍රියා පුතාලයි සැපනම් පොත් බලන්න සවායු ශ්වසන ප්‍රතික්‍රියා සවායු ශ්වසන ප්‍රතික්‍රියා සවායු ශ්වසන ප්‍රතික්‍රියා සිදුවි ජීවි ක්‍රියා සඳහා අවශ්‍ය ජීවි ක්‍රියා සඳහා අවශ්‍ය සෙන්ස් වායු ශ්වසන ප්‍රතික්‍රියා ඉතින් පසු සවායු ශ්වසන ප්‍රතික්‍රියා සිදු වී ජීව ක්‍රියා සඳහා අවශ්‍ය ජීව ක්‍රියා සඳහා අවශ්‍ය ශක්තිය නිපදවයි ශක්තිය නිපදවයි ඔබට ඕන නම් මෙහෙම කියනවා මේ රූපය මෙහෙම කියව පුතේ අපි මෙහෙම මේක සිග්නලෙන් කියනවා ග්ලූකෝස් නේ පුතේ ධන ඔක්සිජන් නේ කාබන් ඩයොක්සයිඩ් නේද ධන ජල වාෂ්ප ධන ශක්තිය ඔකනේ සූත්‍රය මේක ගන්නවා C6H12O6 6O2 6CO2 6H2O ATP මේ තමයි පුතේ ශක්තිය කියන්නේ ඔබට අවශ්‍ය නම් කියලා තියන්න පුළුවන් සර් කුරෙන් ලිව්වේ නෑ කමක් නෑනි කිසි ගැටුවක් නෑ මට මේක අපි එක දැනකට තව නිවැරදිව ගන්නවා මම මේක ඔබට තුලිත සමීකරණ කියලා දීලා නෑ මේකේ මේ ඊතලයෙන් දෙපැත්තේ තියෙන පුතේ පරමාණු සමානයි 6 කාබන් 6ට කාබන් 6 හයිඩ්‍රජන් 12ට හයිඩ්‍රජන් 12 ඔක්සිජන් 18ට ඔක්සිජන් 12යි 6යි 18 මේ තුලිත සමීකරණය මේකේ හැදෙන ATP ගණකුත් තියෙනවා ඒවා අපි ඉගෙන ගන්න නැහැ හැබැයි මේ ශ්වසනයේ සවායු ශ්වසනයේ කියන්නේ ඔක්සිජන් සහිතව සිදුවන ප්‍රතික්‍රියාව ඒවා සාමාන්‍ය දැනුමට සේනෝයි ATP කියන්නේ ඇඩිනීන් ට්‍රයිපොස්ෆේට් එක්සලන්ට් පුතේ මෙහෙමයි නෑ මේකේ සිංහල වර්ෂන් එක තමයි ඇඩිනොසින් ට්‍රයිපොස්ෆේට් කියන එක ඇඩිනොසින් ට්‍රයිපොස්ෆේට් ට්‍රයි කියන්නේ ෆොස්ෆේට් කාණ්ඩ තුනක් තියෙනවා කියන එක දැන් ඕනේ නැහැ පුතේ ඒක අධිශක්ති බන්ධන මේක සම්පූර්ණ මේ ATP ගැන ඉගෙන ගන්න 12 වසරේ බයොලොජි වලදී හරිද 11 වසරේදීත් නැහැ ඇඩිනොසින් ට්‍රයිපොස්ෆේට් කියන එක ATP දැන් ගෙදර පුතේ හාල් තිබුණොත් බත්තු යන්න පුළුවන් හැබැයි වී තිබුණොත් බත්තු යන්න බෑ ඒ වගේ ඇඟේ ග්ලූකෝස් තියෙනවා ඒක ඇතුලේ තියෙන ශක්තිය අපිට පාවිච්චි කරන්න බෑ හැබැයි ඒක දහණය කරලා ATP හදාගත්තොත් හාල් ලිපේ කියන වගේ මේ පැකට් එකේ ශක්තිය අපිට පාවිච්චි කරන්න පුළුවන්. තේරෙනවනේ? දැන් පොඩි දැනුමක් තියෙනවා. ශ්වසන පද්ධතියේදී ශරීරයට ඔක්සිජන් ගන්නවා. ආහාර ජීර්ණයේදී පෝෂක ගන්නවා. සෛලයක් ඇතුලේ මයිටොකොන්ඩ්‍රියාවක් ඇතුලට ගිහිල්ලා තමයි ඔය දෙක ප්‍රතික්‍රියා වෙන්නේ. එතනින් තමයි පුතේ අපිට අවශ්‍ය ශක්තිය නිපදව ගන්න.
දැන් බලන්න ඔයාලා අපි මේව ඉගෙන ගන්නවා. එතකොට පුතේ මේ ඇහැට පේන්නේ නැති සෛල විශ්ලේෂණය කරලා මේ ප්‍රතික්‍රියා කොහොමද පුතේ විද්‍යාඥයෝ හොයාගන්න ඇත්තේ? අන්න ඔයාලට ලෝකයේ යුතුයකමක් ඉතුරු වෙලා තියෙනවා. එදා හිටිය බුද්ධිමත් මිනිස්සු අල්ලපු ගෙදර දේවල් හොය හොය ඉරිසියා කර කර ඉන්නේ නැතුව අලුත් ලෝකයක් ගැන හිතුවා. ඒවයි ඵල ප්‍රයෝජන අපි ගන්නවා. දැන් අලුත් ප්‍රශ්න ලෝකයට ඇවිල්ලා තියෙනවා. අනාගත දවස වෙනුවෙන් ඔබට යුතුයකමක් තියෙන සයන්ස්ටිස් කෙනෙක් ගලා අලුත් දේවල් හොයලා මේ සමාජයට දායාද කරන්න. තේරෙනවා? පුතා දන්නවද මට හිස්ටරි එක මතක නැහැ. මේ සූම් මීටින් එක සූම් කියන තාක්ෂණය මේක හොයාගත්තේ පුතේ චීන මේ විශ්වවිද්‍යාල ශිෂ්‍යයෙක්. එයාට ආපු ප්‍රශ්නේ තමයි දැන් කාට අයිතිය තිබුණත් එයාට ආපු ප්‍රශ්නය තමයි පුතේ එයා මැරි කරන්න ඉඳලා තිනවා කවුද යකින්නියා ගැහැණු කෙනෙක්. අර නෙවන් වචනේ නේද? ගොඩක් තාත්තලා එහෙම කියනවනේ නේ. ඔව්. එතකොට මේ ඒ විවාහ වෙන්න හිටිය කෙනා පුතේ ගොඩක් දුර දැනක ඉඳලා තියෙන්නේ. ඒ සංකීර්ණ ජීවිතේ හමු වෙන්න බෑ. එතකොට මෙයාට සජීවීව සම්බන්ධ කරගන්න ක්‍රමයක් ඕන වෙලා තියෙනවා. මේ ලෝකය නෙමෙයි. තමන් විවාහ වෙන්න ඉන්න අනාගත බිරිඳ. එතකොට එයා පරිගණක ශිෂ්‍යෙක් විදියට පුතේ මේ ටෙක්නොලොජි එක එයා ඩිවලොප් කරලා තියෙන්නේ. එතකොට බලන්න මේ පුංචි සිද්ධිය. අද මුළු ලෝකයම පුතේ පාවිච්චි කරන උත්තර ද්‍රවයේ ඉඳලා දක්ෂිණ ද්‍රවයට ඕනම පරාසයක අපිට පුතේ එකට එකතු වෙලා සජීවීව කරන්න පුළුවන්. මේ සූම් තාක්ෂණය පුතේ අද වෛද්‍ය විද්‍යාවේ භාවිතා කරනවා. මම එක වැඩසටහනක් බැලුවා. පේෂන්ට් ඉන්නේ පුතේ සිංගප්පූරුවේ මවුන්ට් එලිසබත් කියලා හොස්පිටල් එකක. එයා පුදුම දරුණු මේ හાર્ට් පේෂන්ට් කෙනෙක්. ඊට පස්සේ ඒකට කරන්න පුළුවන් වෛද්‍යවරයා ඉන්නේ පුතේ ඇමරිකාවේ හාවර්ඩ් කියලා යුනිවර්සිටි එකක් සම්බන්ධ වෛද්‍ය විද්‍යාලයක. එයාට සිංගප්පූරුවට එන්න බෑ. ඊට පස්සේ ලංකාවෙත් එක වෛද්‍යවරයෙක් සම්බන්ධ වෙනවා. ලෝකයේ තව නම් දරාපු හොඳ බයිපාස් සර්ජරි ශල්‍ය වෛද්‍යවරු හાર્ට් සම්බන්ධයෙන් 12 දෙනෙක් දැන් පේෂන්ට් සූදානම් කරනවා. හරි හොඳ මේකක් ඒකේ ඒ සේල් සූදානම් කරලා එතකොට දැන් එතන සර්ජරි එක කරන්න හදන දැන් ඒ කරන දේ බලාගෙන ඉන්නවා ඇමරිකාවේ ඉන්න විශේෂඥ වෛද්‍යවරයා. එයා තමයි උපදෙස් දෙන්නේ. මේ පේෂන්ට් හසුරවන්න ඕන සේරම ටීම් එක හසුරවන්නේ. එතකොට එයාගේ විශේෂඥ දැනුම දෙනවා අතන ඉන්න කණ්ඩායමට මේ තාක්ෂණයේ මේ මීටින් එකෙන්. ඊට පස්සේ මේගොල්ලෝ පැය 17ක විතර ලොකු සර්ජරි එකක් කරලා අර අමාරු පේෂන්ට්ව බේර ගන්නවා. එතකොට බලන්න පුතේ අතීතේ දවසක පුංචි අදහසක් මුදුන් පමනවා ගන්න ලෝකය කරපු දෙයක අද විවිධ ශේෂ්ත්‍ර ඔස්සේ තේරෙනවද කියන දේ? අද ලෝකයේ පුතේ රටවල් සිය ගානක ඉන්න එක ශේෂ්ත්‍රයේ බැංකු කරුවෝ විද්‍යාඥයෝ එක එක ශේෂ්ත්‍රවල දැනුම බෙදා ගන්න සාකච්ඡා කරන්න නැත්නම් වෙන්න පුතේ එක රටකට යන්න ඕන නැවෙන් හරි ප්ලේන් එකෙන් හරි ඔච්චර කාලයක් මුදලක්ද? අද මේ ලෝකය වෙනස් කරලා තියෙන්නේ පුතේ අලුතෙන් හිතන මිනිත්තු නිසා. මෙතන එහෙම පුළුවන් මිනිස්සු ඇති. ඒක නිසා අපි ඉගෙන ගන්න ඕන අපි යැපීමට විතරක් නෙවෙයි පුතේ අනාගත ලෝකයක් අලුතෙන් නිර්මාණය කරන්න ඔබටත් ඒක පුළුවන්. උත්සාහ ගන්න. හරිනේ? වෙලාව ඇති. හරිනේ? ඊට පස්සේ පුතේ අපි එනවා තව ඉන්ද්‍රීකාවකට අපි එකක් ඉගෙන ගත්තේ සෛල විද්‍යය ප්ලාස්ම පටලය නැත්නම් සෛල පටලය. ඊට පස්සේ අපි ඉගෙන ගත්ත පුතේ න්‍යෂ්ටිය කියන එක නේද? ඊට පස්සේ අපි ඉගෙන ගත්තා මයිටොකොන්ඩ්‍රියම කියන එක නේද? ඊට පස්සේ අපිට තියෙනවා පුතේ මේ ඔයාලට සිලබස් එකේ දීලා තියෙනවා ඒ පිළිවෙලට අපි යම් වෙනස් නොවි සෛල විද්‍යය ප්ලාස්ම පටලය අපි සෛල ප්ලාස්මය දැනට ඉගෙන ගත්තේ නැහැ. මයිටොකොන්ඩ්‍රියම ආව. ඔයාලට හරිත ලවය කියන එකක් මේකට අඩංගු නැහැ. නමුත් මම ඒක උගන්වන්න වෙනවා. ඊළඟට ලියන්න කවුද අපේ තිසර කිව්ව විදියට පුතේ සෛල ප්ලාස්මය කියන වචනේ. සෛල ප්ලාස්මය කියන එක. ඒක ඉන්ද්‍රීකාවක් නෙමෙයි. හරිද?
සෛලබ්‍රාහ්මය කියන එක. සර් ඊට පස්සේද ගෝල්ගි වගේම ඇතුලේ මායිම ශාක සෛලයක නම් සෛල බිත්තියට ඇතුළේ තියෙන කොටස තමයි සෛල පටලය කියලා කියන්නේ. එතකොට මේ සෛල පටලයෙන් පුතේ සෛල වර්ග දෙකේම ඇතුලේ තියෙනවා මේ සෛල පටලයෙන් සීමා වෙන ආවරණය වෙන මුළු ප්‍රදේශය. ඒ සමස්ත ප්‍රදේශයට තමයි පුතේ පොදුවේ කියන්නේ සෛල ප්ලාස්මය කියලා. හරිද? දැන් පුතාලට මතකයිද දැන් ඔය සෛල ප්ලාස්මය ගත්තාම පුතේ මේකේ තමයි පුතාල ඉගෙනගත්ත න්‍යෂ්ටිය තිබුණේ. පුතාල ඉගෙනගත්ත මයිටොකොන්ඩ්‍රියාව මේකේ තිබුණේ. නේද? අපි විවිධ දේවල් තාම ඉගෙනගත්තේ නෑනේ වැඩිපුර. නේද? එතකොට දැන් මේකේ තියෙනවා පුතේ මේ ගෝල්ගි දේහ කියන එක. මේකේ තියෙනවා පුතේ හරිත ලව කියන එක. මේකේ තියෙනවා පුතේ රයිබොසෝම කියන එක. මේකේ තියෙනවා අන්තස්ප්ලාස්මීය ජාලිකා කියන එක. කියන්නේ මේක ඇතුළේ ඉන්ද්‍රිකා තියෙනවා. එතකොට මොකක්ද ගන්නවද අපි සෛල ප්ලාස්මය කියලා කියන්නේ? දැන් මේ සෛල පටලයෙන් ඇතුළේ තියෙනවනේ පුතේ විවිධ ඉන්ද්‍රිකා. ඒ ඉන්ද්‍රිකා හැරුණහම මේ ඉතිරි සමස්ත ජල්ලිමය ප්‍රදේශයක් තියෙන පුතේ. ජල්ලිමය කියන්නේ ජලය වගේ ගලාගෙන යන්නෙත් නැහැ. දැන් අර පුතාලට තේරෙනවනේ අර බිත්තරයක් කැඩුවහම බිත්තරේ සුදුමදේ කහමදේ උකු ගතියක් තියෙනවනේ ජලයට වඩා චල්ලිමය ස්වභාවයක් අන්න ඒ වගේ අර්ධ ඝන ස්වභාවයක් තියෙන මේ සෛල ප්ලාස්මය. එහෙනම් අපි කියනවා පුතේ සෛල පටල වලින් වට වෙලා තියෙන ඉන්ද්‍රිකා හැරුණහම මේ මුළු ප්‍රදේශයම අපි පොදුවේ කියන්නේ පුතේ සෛල ප්ලාස්මය කියලා. හරි නේද? රූපයක් අඳින්න නෑ යටින් ලියන්නේ මාත්‍රකාව යටතෙන්. අපි මෙහෙම ලියනවා දරුවනේ පුතාලයි සටහන් පොත්වල මේවා තියෙනවා සෛල ඉන්ද්‍රිකා හැරුණු විට සෛල ඉන්ද්‍රිකා හැරුණු විට සෛල ඉන්ද්‍රිකා හැරුණු විට සෛලය තුල අඩංගු සෛලය තුල අඩංගු කියලයක් විදිහට ලියන්නේ ජල්ලිමය චල්ලිමය තරලමය කොටස චල්ලිමය තරලමය කොටස සෛල ප්ලාස්මය නම් වේ. සෛල ප්ලාස්මය නම් වේ. අපි ලබන ඉදිරියට පුතේ මේ පාඩම කොහොම හරි ඉවර කරන්න වෙනවා. හරිද? ඔව්. කාලයකට අනුව වැඩ කරන්න ඕනනේ. දැන් ඔයාලගේ ලොකු අගකීමක් මට තියෙනවා 6 වසර ඉඳලා ඉස්සරහට ගේන පන්තියක් මේ. ඒක නිසා දවස් 4ට වඩා අතිරේක දවසක් කරන්න වෙනවා. ඔයාලා මට කාලය හොයාගෙන දෙන්න ඕනේ. ඒ අතිරේක දවස කෙරෙන්නේ පුතේ ඔන්ලයින්. පුතාල කිසිම කෙනෙක් මගේ account වලට සල්ලි දාන්න එපා. හැබැයි class fees කියලා ඒ දෙනේම අර පන්ති ආයතනයට දෙන්න. හරිද? මේ පන්තිය බාර දීලා තියෙන මාසයට මම වගකීම දරනවා. සාමාන්‍ය විදියටම ඉස්සරහට යනවා. හරිනේ ජාල්ලිමය කොටස වෙනවා. ඒකටම ලියන්න පුතේ මෙනි
කාබනික මෙන්ම ප්‍රධාන වශයෙන්ම ජලය තියෙන්නේ පුතේ කාබනික මෙන්ම අකාබනික ද්‍රව්‍යද අඩංගු වේ කාබනික ද්‍රව්‍ය මෙන්ම අකාබනික ද්‍රව්‍යද අඩංගු වේ අකාබනික ද්‍රව්‍යද අඩංගු වේ කාබනික ද්‍රව්‍ය මෙන්ම අකාබනික ද්‍රව්‍යද අඩංගු වේ හරි ලියන්න පුතේ සෛල ප්ලාස්මේ කෘත්‍ය සෛල ප්ලාස්මේ කෘත්‍ය සෛල ප්ලාස්මේ කෘත්‍ය එක යටක ලියමු පුතේ එකක් සෛලප්ලාස්මේ කෘත්‍යයක් නේදතේ එකක් අපි ගමු සෛලයට පුතේ sorry සෛලීය ඉන්ද්‍රීකා දැරීම ඒ කියන්නේ පුතේ සෛලය තුළ තියෙන ඉන්ද්‍රීකා හඳවගෙන ඉන්නේ පුතේ ඔය සෛලප්ලාස්මේ සෛලීය ඉන්ද්‍රීකා දැරීම කම්මැලි වෙන්න එපා හොඳ දරුවෝ වගේ අපි සාමාන්‍ය පෙළ යන්නේ මේ හොඳේ වාර විභාග නෙමෙයි සෛලීය ඉන්ද්‍රීකා දැරීම පුතේ ඒ සෛල ප්ලාස්මය තුල තමයි තන තන ඕක තියෙන්නේ හරියට අපි කේක් එකක් ගත්තාම ඒක ඇතුලේ කටේදි මදුළු නේද තන තන තියෙනව නේද පළතුරු කෑලි නේද ඒ තන තන තියෙන්නේම අර කේක් එක නිසා ඒ වගේ සෛල ප්ලාස්මය ඇතුලේ තමයි පුතේ තන තන රැඳිලා තින්නේ ඔය කියන ඉන්ද්‍රීකා දෙක ලියන්න පුතේ සෛලයට හැඩයක් ලබා ගැනීම ගැන්නමිට වැදගත්ම වචනේ ලී බඩු ඉරත්තරම් බඩු වගේ හැඩයක් ලබා ගැනීම නේද ඔයගොල්ලෝගේ ජීවිත කාලේ බෙඩ්රූම් එකේ තියෙන කණ්ණාඩි මේසේ ගාව කැමරයක් හයි කරලා තිබුණොත් ඕකෙන් මූණ බලපු අවස්ථා ගාන ගණන් කරොත් ගෑනු ළමයි අනන්තයට යන්න පුළුවන් නේද? නේද මල්ලි එහෙම ඉන්නවද? ඈ? ඉන්නව ඇති නේද? හැඩය ලබා දීම, සෛලයට හැඩයක් ලබා දීම. නේද? දැන් ඔයාලයි ශරීරය ඇතුලේ තියෙන අස්ති පද්ධතිය අයින් කරලා ඔයාලා කෙලින් කරොත් මොකද වෙන්නේ? කොලේ ගහපු වගේ මැටි කුඩියක් වගේ බිමට වැටෙනවා කිසිම හැඩයක් නැහැ පුතේ මේ බොඩි ෂේප් එක හදාපවතින්නේ පුතේ අපේ ඇතුලේ තියෙන ස්කෙලිටල් සිස්ටම් කියන එක දැන් හිස හිස් කබලත් එක්ක නේ බලමු බලමු අපි නේද මම කියලා තියෙනවා තිසර හිතේ කියන් ඉන්න එපයි දෙයක් ප්‍රකාශ කරන්න ඕන අවස්ථාවක ප්‍රකාශ කරන්න ඕන නැත්නම් පසුතැවෙන්න වෙනවා තේරෙනවද ඔව් ඒක නිසා පොඩ්ඩක් කල්පනා කරන්න ඕන මම කලින් වෙලාවක් වෙන් කරගත්තේ තිසර තිසරට ගණන් පන්තිය තියෙන්නේ කීයද 4 සර් 4 ඉතින් අපිට උදේ 5ට නැගිටින්න පුළුවන් නේ ගෑන ළමයි පහට නැගිටින්න පුරුදුව ඉන්නවනะ කැමතිද එක්ස්කියුස් මී ඉරිදා කවද ඉරිදා කීයටද සර් තියෙන්නේ ක්ලාස් එක ක්ලාස් එක තියෙනවනะ උදේ 6ට වගේ වාරට අමාරු නම් 5ට ගන්නම් මම සර් දහම් පාසල් යන්න ඕනේ 8ට නෙගෙන්නේ සමුදි නේද නෑ සර් 7ට පටන් ගන්න මම පොඩි රෙකෝඩින් එකක් දාලා තියන්නේ නේද ඔය මට ඒ කියන්නේ ඉස්කෝලේ පටන් ගන්න කලින් ඈ මෙන්න බැද්ද සේ 4:30 6:00 වගේ නැහැ උදේ පාන්දරද ඔව් සේ අමාරුයි උදේ ඕගොල්ලන්ට රෑ 7:30 වගේ බැරිද දැස ඉරිදා වැ ඉරිදා වැ ඉරිදා වැ පුළුවන්. ඉතින් උදේ 5:00 වුණත් කමක් නැහැ නේද? 5:00 නේ හරි බලමු.
right පොඩ්ඩක් බුදුහාමුදුරුව තරහ වෙන්නේ නැහැ පුතේ සංවේදන හැකියා නැති නිසා බුද්ධ රූපෙට පරක් වෙලා ගියයි කියලා නේද හ්ම් බලමු අපි නේද හැබැයි මම හරි සතුටුයි 10 11 වසර ළමයි දහම් පාසල් යන ඒ හැංගීම සහ ඔබේ කැපවීම ගැන ඔබගේ සෛලියේ ඉන්ද්‍රිකා දැරීම සෛලියට හැඩයක් ලබා දීම තව එකක් අපි ලියමු පුතේ මොනවද සෛල තුන sorry සෛල වල විවිධ පරිවෘත්තීය ක්‍රියා සිදු කිරීම ඒ කියන්නේ පුතේ පරිවෘත්තීය ක්‍රියා කියලා අපි කියන්නේ ඒ සෛලිය තුළ සිදුවන සියලුම ජීවි ක්‍රියා පොදුයි අපි සලකන්නේ පරිවෘත්තීය ක්‍රියා කියලා සෛල තුළ විවිධ පරිවෘත්තීය ක්‍රියා සිදු කිරීම හරිද පුතේ අපි සෛල බ්ලාස්මය හරි සංකීර්ණයි ඔකේ තියෙන සෛලීය සැකිල්ලක් කියලා. හරනේ? ඒව ගැන ඉතින් අපි කතා කරන්නේ නැහැ මේ දවස්වල නේද? අපි තාම පුංචි යවුනේ පුතේනේ. ලොකුවට හිතන් හිටියද නේද? හ්ම්. ටිකක් අපි හිතන් ඉන්න ඔහෙම නේද? ඒවන තාම උග්‍ර පරපෝෂිතේ, පූර්ණ පරපෝෂිතේ අපි. දෙමව්පියන්ගේ කියපෙන. ඒ නිසා අපි සීමා සහිතව තමයි නිදහසේ හිතන්න ඕන ජීවිතේ. හොඳද? තාම පුංචි අපි පුතේ. අවුරුදු 13ක් 14ක් 15ක් කියන්නේ ජීවිතේ හරි පොඩි වයසක් ඇඟ පරිණත වුණාට මනස හරි ලාමකයි ඒ නිසා හරි පරිස්සමෙන් අපි හිතන්න තීරණ ගන්න ඕන නේද කලබල වෙන්න ඕනේ right ඊට පස්සේ අපි එනවා පුතේ අලුත් කොටසක් ගෝල්ගි සංකීර්ණය කියන එක අනේ වික්‍රමසුරේන්ද්‍ර කියලා මට ජීවිතේ මුල් ගුරුව ගුරුතුමිය ඇරුණාම ජීවිතේ මතකම හිටින ගුරුවරයා පුතේ උසස් පෙළ සත්ව විද්‍යාව මම ඉගෙන ගත්තේ ගාල්ලේ කිසිම දවසක තරහ යන්නේ නැහැ පුතේ හැම වෙලාවකම විහිළු තහළු කරලා හරි ලස්සන ඩ්‍රෝවින් අදිර පුදුම ලස්සනයි පුතේ මිනිසුන්ගේ රූප අරව මේවා හාට් අරව මේවා පුදුම ලස්සනයි අපිට ඒ පැය 3 පැය 4 ඉගෙන ගන්න කිසිම මහන්සියක් දැනෙන්නේ නැහැ. හරි අමුතුයි ලෝකේ අලුත් දැනුම අලුත් දේවල්. මම ගොඩාක් දේවල් ඒ ගුරුවරයෙන් ඉගෙන ගත්තා. තාමත් ඉන්න පානතුරේ පැත්තේ. ඊට පස්සේ මාතර නවශාලාවේ ආර්ය රත්න කියලා සර් කෙනෙක් හිටියා කෙමිස්ට්‍රි දැන් කරන්නේ නැහැ. ඒ අයිතිකාරයා. තාවුනේ ඉස්සරහට ඉන්න නවශාලාව කියලා අපි රසායන විද්‍යාව ඉගෙන ගත්තා. අපේ ජීවිතේ හරි ලස්සන ගුරුවරු හම්බුණා පුතේ. ගුරුවරයෙක්ගෙන් විෂය දැනුම විතරක් ගන්න එපා. ඒ හැම ගුරුවරයෙක් ගාවම මොනවා හරි දැක්මක් ඇති, කියන වචන ඇති. ඒවයි හොඳ දේවල් ඇති. ඒ පුංචි පුංචි දේවල් පුතේ ජීවිතේට එකතු කරගෙන අවසානයේ ඔබ තුල නිර්මාණය වෙන්න ඕන. ඔයාලා ඉගෙන ගන්න හැම ගුරුවරයෙක්ගෙන්ම හොඳ දේවලුත් අරගෙන අම්මා තාත්තගේ තියෙන හොඳ දේවල් අරන් අරට දේවල් අයින් කරලා අමුතුම සතෙක් ඔයාලගේ තුලින් හැදෙන්න ඕන. තමට බූවල්ෙක් වගේ වෙන්නත් පුළුවන් ලෝක කපටියෙක් වෙන්නත් පුළුවන් එහෙම වෙන්න එපා හරි නිර්මාණශීලී දරුවෙක් හැදෙන්න හරිද දැන් මට එදා පුතේ මොකද්ද උනේ ඔය ගෝල්ගි සංකීර්ණයේ උසස් පෙළ සත්ව විද්‍යාවේදී ඉගෙන ගන්නකොට ඒ සර් හරි ලස්සන දෙයක් කියලා දුන්නා දැන් ඔයාලගේ හිතන්න කිව්වා කඩේක බොකුටු පිටා මම මේ ඉගෙන ගන්න 1989 කතාවක් කියන්නේ නේද 89 99 2009 2019 2022 අවුරුදු 33කට ඉස්සෙල්ලා මම ඉගෙන ගත්ත දෙයක් තාම මට මතකයි මොකක්ද එයා කිව්වේ දැන් මම වේටර් කෙනෙක් කිව්වා එයා දැන් මම කඩේට ගිහිල්ලා පිඟන් හොදනවා කිව්වා මට පිස්සු වගේ නිසා ඒ පිඟන් ටික මම කියන්නේ මේ වගේ එකක් උඩ එකක් මුණින් අතට ඉදුව මේ පිඟන් ටික නවන්න යටි පැත්තට හොදලා හරි
Mehema, oya pinan tika nawala ekak uda ekak hari medin man dekata kepuwoth. ඒ පිඟාන් වල ඝනකමත් එක්ක මට මෙහෙම පේනවායි කිව්වා මේ යකම තියෙන පිඟානේ ඝනකම හරිය විවිධ හැඩ තියෙනවානේ මේ ඊට උඩින් තියෙන පිඟාන මේවදී කිව්වා මේ විදිහේ මෙහෙමත් කිව්වා කියලා ඊට පස්සේ කිව්වා මේකේ පැත්තේ පුංචි පුංචි බෝල තියෙනවා කියලා හිතන්න කිව්වා ඊට පස්සේ කිව්වා හරියටම මේ රූපේ සමානයි කිව්වා මේ ගෝල්ගි සංකීර්ණය කියන එකට මේවට කියනවායි කිව්වා ගෝල්ගි මණි කියලා මේවට කියනවායි කිව්වා ගෝල්ගි ආසේකා කියලා මට තාම මතකයි හරිද පුතේ අපි ගන්නවා කුංචි රූපයක් මේක ඉලෙක්ට්‍රෝනන් වීක්ෂීය රූපය අපි බලමු මේ කොහොමද කියලා මේ ගෝල්ගි සංකීර්ණයේ සාමාන්‍ය ස්වභාවය හරිද මේ බලන්න පුතාලා මේ ගෝල්ගි සංකීර්ණය ගත්තහම මේක මයිටොකොන්ඩ්‍රියාව මේක දැක්ක ගමන් පුතේ විභාගයට රූපයක් දුන්නොත් අඳුර ගන්න පුළුවන් වෙනවා මේක හරිත ලැබේ අපි පස්සේ ඉගෙන ගමු අනේ අන්තස් ප්ලාස්මීය ජාලිකාවත් පස්සේ ඉගෙන ගමු මෙන්න ඔය ගෝල්ගි සංකීර්ණය කියන එක පුතේ කලබල වෙන්න එපා හරිද එතකොට අර කපපු පිඟන් වගේ මේකේ මැද කුහරයක් තියෙන පුතේ මෙන්න මේ එකක් උඩ එකක් වෙන වෙනම තියෙන තනි පටලයකින් වට වෙලා තියෙන ඒවට කියන්නේ ගෝල්ගි මඩි කියනවා හරිද ඊට පස්සේ පුතේ ඒ සමීපයේ පිහිටන කුඩා ගෝලාකාර ව්‍යුහ නේද ආසේකා කියලා කියනවා නේද ගෝල්ගි ආසේකා කියලා කියනවා මේක පුතාලට දැක්කොත් මේ කැටි කිහිපයකින් සමන්විත ව්‍යුහය ගෝල්ගි සංකීර්ණය කියන එක පුතාලට පුළුවන් නේද ඒක නිසා ඔයාලා මෙහෙම කරන්න මේ ගෝල්ගි සංකීර්ණය කියන එක අඳින්න ඉඩ තියන්න ඒ කියන්නේ අඳින්න එපා දැන් හරි නේද ඔක තියන්න පුතේ මේ රූපය අලවන්න රූල් 10ක් හොඳටම ඇති මේ තියෙන්නේ ගෝල්ගි මඩි කියන එක ඒ වටේ තියෙන්නේ පුතේ ගෝල්ගි ආසේකා කියන එක හරි නේද ඉඩ තියලා රූල් 10ක් ඉඩ තියලා අපි මේ විදියට ලියනවා පුතාලා බය වෙන්න එපා 10 වෙනකම් පන්ති කරන්නේ නැහැ හොඳේ නිදිමත වෙනවනේ අපි ලියනවා පුතේ ගෝල්ගි සංකීර්ණය කියන එක යටතේ එක මත එක පිහිටි චේරියක් විදියට ලිවට කමන්නේ එක මත එක පිහිටි පටලයකින් මායින් වූ පටලයකින් මායින් වූ පැතලි කැටි රාශියකින් සමන්විත වේ සමන්විත වේ ඒවා ගෝල්ගි මඩි ගෝල් ජීනෙමේ පුතේ ගෝල්ගි මඩි ඇලයිරක් දේහ
ලෙස හඳුන්වයි. ලෙස හඳුන්වයි. ඒවා අසල ඒවා අසල ශ්‍රාවීය ආශයිකා ශ්‍රාවීය ආශයිකා දැකිය හැක ශ්‍රාවීය ආශයිකා දැකිය හැක ශ්‍රාවීය ආශයිකා දැකිය හැක පුතේ වෙනම ලියන්න කෘත්‍ය කියලා පුතාලට කෘත්‍ය කියලා දීලා තියෙන්නේ පුංචි එකක් පුතේ ගෝල්ගි සංකීර්ණයේ කෘත්‍ය ශ්‍රාවීය ද්‍රව්‍ය නිපදවීම එකක් ශ්‍රාවීය ද්‍රව්‍ය නිපදවීම එක දෙක ශ්‍රාවීය ද්‍රව්‍ය ගබඩා කිරීම පුතේ ඔය දෙක ඔබේ සිලබස් එකේ තියෙනවා ඊළඟට ලියන්න තුන්වෙනි එක ඔබට අවශ්‍ය නැහැ අමතර දැනුමට ලයිසෝසෝම නිපදවීම පුතේ ලයිසෝසෝම කියලා කුංචි ඉන්ද්‍රිකා ජාතියක් තියෙනවා ලයිසෝසෝම නිපදවීම හරිද අමතර දැනුමට ඒවා තව එකක් ලියන්න හතරවෙනි එක ග්ලයිකොලිපිඩ සහ ග්ලයිකෝ අල්ගයන්ෙන් පටන් ගන්න ග්ලයිකොලිපිඩ හා ග්ලයිකෝ ප්‍රෝටීන නිපදවීම නිකන් ඔය දෙකම අමතර හදේ දැනුමට ග්ලයිකොලිපිඩ හා ග්ලයිකෝ ප්‍රෝටීන නිපදවීම ග්ලයිකෝ ප්‍රෝටීන හා ග්ලයිකෝ ලිපිඩ නිපදවීම මම වචන ලියනවා ග්ලයිකෝ ප්‍රෝටීන හා ග්ලයිකෝ ලිපිඩ මේ ඔබේ අපිට අවශ්‍ය නැහැ කිසිසේත්ම ඔය අන්තිම කරුණු දෙක අමතර දැනුමට කියලා දාගන්න ඔය මොකද උදාරට උගන්වන්නේ මතු පිටින් අපිට තව ගොඩාක් තියෙන දරුවනේ මොනවයි මේ පුතේ ඔයයි කාර්යයන් සියුම් කාර්යයන් ගොඩක් තියෙනවා හොඳද ඒවාකේ උසස් පෙළට බැර කරනවා සයන්ස් කරන්න ආවොත් ආයෙ උගන්වනවා නේද මම දන්නවා මෙතන බහුතරයක් ළමයි මැක්සෝ සයන්ස් වෙනවා කියලා මම දන්නවා අනිවාර්යයෙන්ම මෙතන ළමයි ඉපදෙන්නේ ඔක්කොටම නම් ඉතින් අවදාවක් බෑ එහෙම වෙනවනම් හොඳයි නිදහස් අධ්‍යාපනයේ ඉගෙනම තැන් වලට යනවා කියලාත් මම දන්නවා අහවලා මෙයා කියලා නෙමෙයි ඒක උත්සාහය කැපවීම ටිකක් වාසනාව මත රඳාපවතී නේද ඒ නිසා Tamanට හොඳ ඉලක්කයක් ජීවිතේ තියෙනවා නම් අපිට ඔය ඕන කෙනෙකුට ඒ තැනට එන්න පුළුවන් පොතේ හරිනේ ටිකක් ඒකාකාරී නේද අපිට පොඩි ඉන්ද්‍රිකාන් කිහිපයක් විතරයි ඉගෙන ගන්න මේ මොනවද ඔය අද ඉගෙන ගත්ත ටිකේ ඔයගොල්ලන්ට මොනව හරි අමාරු අපහසු දෙයක් තියෙන දරුවනේ තියෙනවද මොනවද
Video on kalau on prasnya kan harus dapat dia, Savindya, Sachita, Senagi, Alo. Semua itu semua ni pada ekko hamat mona lagi itu lah itu semua kini. Oh, lah itu semua kini kalau kena korang tak ikut negara tu thanda itu deh. Memain. Mana mana me. Yang ini side yang kute api datta hama, me side yang datta hama, ikan agar me indri kawal kama terlalu dan nyas dia, ekotas dia na, me ke dia na kute punci punci asa ika jati ya, bladder, ekam poli round round gold bagi dia na, mora muli bagi dia lah ikan, ekam orang me mana tamai kute me lyso, sorry lysosome dia lah dia ni, hari මේ ලයිසෝම් ඇතුලේ තියෙන කොටේ විවිධ වර්ගයේ එන්සයිම වර්ග. එතකොට දැන් මේ සයිලෝබ්ලාස්මේ තියෙනවනේ අර මම ඉස්සෙල්ලා කිව්ව ගෝල්ගි සංකීර්ණ. ඒ ගෝල්ගි සංකීර්ණ වලින් තමයි පුතේ දැන් මේකේ ශ්‍රාවීය ද්‍රව්‍ය අපුරලා තියෙනවනේ. මේ කෙලවර වලවල් වලින් කැඩිලා තමයි මේ ලයිසෝම කියන එක හදන්නේ. එතකොට ඒ ලයිසෝම කියන එක මොකද්ද වෙන්නේ? මේ එන්සයිම වර්ග පුතේ විවිධ දේවල් වලට ප්‍රයෝජනයට ගන්නවා එක්කෝ මේ ලයිසෝම මගින් මේ සෛලයම විනාශ කරන අවස්ථා තියෙන වයසට ගියාම මෙයාට හානි කරන් වෙන දේවල් පුතේ පිටතට දීලා එන්සයිම බහිස්සයිඩිය ජීර්ණය කරනවා ලොකු කාර්යයක් කිහිපයක් කරනවා ඒක දිග කතාවක් මේ සෛලය ගැන පුතේ අපි ඉගෙන ගන්නකොට සාවින්ද්‍ය උසස් පෙළ සාමාන්‍යයෙන් සති හතක් අටක් විතර ඉගෙන ගන්නවා සති 6ක් 7ක් විතර CR පිටු 80 විතර පොතක් පිරෙන්න අපි ලියනවා ලස්සන රූප ඉන්ද්‍රිකාවල විව හරි ලස්සනයි පුතේ මම ඊළඟ දවසේ පෙන්නන්නම් ඔයාලට ඔය ඔයාලා පන්ති ගන්න විද්‍යාව පන්තිය දැනම ඉන්න ලංකාවේ හොඳටම බයොලොජි කරන සර් කෙනෙක් තිස්ස ජනනායක කියලා හැබැයි වැඩිපුර කයිය මම වගේ නේද දේශපාලන කතා අර කතා මේ කතා නේද ගොඩක් තියෙනවා හැබැයි හරි දක්ෂයි පුතේ ග්‍රෝවින්ස් හරි ලස්සනයි හොඳ සර් කෙනෙක් මෑත කාලේ මම දන්නේ නැහැ මාතර කොහොමද කියලා එයාගේ මම පෙන්නන්නම් මං ගාව ඇති එයාගේ කෝ කලර්ස් ඒවයි දින ග්‍රෝවින්ස් වගේ ඒවා එතකොට මේ ඔවද සියුම් අපි ඉගෙන ගන්න 12 ආරම්භයේ ඉඳලා පොඩි දේ නෙමෙයි මේවයි තියෙන පටල ගැන ඉඳලා කැඩය ගැන ඉඳලා අන්තර්ගතයේ ඉඳලා කරන ක්‍රියා ඉඳලා ඉතින් ගොඩක් පාඩම් කරන්න තියෙනවා. දැන් පුතාලට උදාහරණයක් විදියට දැන් 9 වසරේ තර්දේ ගන්නවානේ. අපි කොටස් කීයද නම් කරේ. ඔබට කියනවා මොකද? රචනා ප්‍රශ්නෙක උසස් පෙළදී මිනිස් හදයේ පිහිටීම හා ව්‍යුහය විස්තර කරන්න කියලා එක ප්‍රශ්නයක පළවෙනි කොට දෙවෙනි රචනා ප්‍රශ්න පත්‍රයේ දෙනවා. එතකොට පුතේ ඕකේ view පිහිටීම හා view විස්තර කරන්න කියලා දුන්නාම මොකද්ද වෙන්නේ? මේකේ ඉස්සෙල්ලම පුතේ අපි නම් කරන රූප සටහනක් අඳින්න ඕන. දික්කඩා. සියලුම කොටස් ටික නම් කරන්න ඕන. ඕඩේ වලට වඩා තියෙන කොටස්. ඒ නම් කරලා ඉස්සෙල්ලම ලියන පොතේ මිනිහගේ උරස් කුහරයේ පෙනහළු දෙක අතරේ මධ්‍ය රේඛාවෙන් මදක් වම්පසට බලව මිනිස් හදය පිහිටා ඇත කියලා. ඊළඟට ලියනවා පොතේ හදය හැදිලා තියෙන හැටි, බිත්තිවල තියෙන පේශි, කොහමද පොතේ උදිරය ගේන්නේ, කොහාටද ගෙනියන්නේ, කපාට ක්‍රියා කරන්නේ කොහොමද? මේ ව්‍යුහයේ කරුණු 48ක් පොයින්ට් 48ක් දෙනවා පොතේ මේකට sorry මේ රූපයට දෙනවා පොයින්ට් 20ක් මේකට දෙනවා පුතේ පොයින්ට් 38ක් විතර 40ක් විතර එතකොට කොහමද මේ එක කොටසක සංකීර්ණතාවය කියන එක අපි ඒව ඉගෙන ගමු එදාට ඕ ලෙවල් සහ ඒ ලෙවල් අතර පුතේ ලොකු වෙනසක් තියෙනවා අද ඉගෙන ගන්න අපි කුංචි කොටසක් හොඳේ හරි ලයිසෝම ගැන අපි කතා කරේ විස්තර කරන්නේ එතකොට අපි ඉගෙන ගත්තේ පුතේ මොනවද ගෝල්ගි සංකීර්ණ කියන එක සරලයි නේද ඊට පස්සේ අපි ඉගෙන ගන්න පුතේ තව පොඩි කොටස් දෙකක් වගේ විතර වගේ ඉගෙන ගමු බලමු අපි කාලයත් එක්ක නේද අපි ඉගෙන ගමු පුතේ මොනවද අන්තක්ක
plasmiya jarika kiyana eka antak plasmiya chalika kiyana eka chalikawa endo plasmic reticulum harida මේකයි මේකයි යොදාගෙන මේක ER කියලා සංකේතවත් කරනවා අන්තප්ලාස්මීය චාලිකාව එන්ඩොප්ලාස්මික් රෙටිකියුලම් කියන එක අන්තස්ප්ලාස්මීය චාලිකාව ER කියන එක හරි අන්තස්ප්ලාස්මීය ජාලිකාව හරිනේ දැන් එපා වෙලා ඉන්නේ කට ඇරෙන්න නේද හරි පුතේ මේ මෙහෙ මම ඉස්කෝලේ මෙහෙ තවලම ඉස්කෝලේ යනකොට පුතේ මේ අපි පාඩමෙන් පොඩ්ඩක් බැහැර වෙනවා මානසික විවේකයක් ඕන දැන් මට මතකයි අපේ අම්මා මං පුංචි කාලේ සාමාන්‍ය මතක ඇති කාලේ අම්මගේ යාළුවෙකුගේ පොඩි දරුවෙක් බලන්න එක්ක ගියා පිරිමි දරුවෙක්. එතකොට මගේ අම්මගේ මගේ අම්මගේ යාළුවෙකුට හම්බ වෙච්ච පොඩි පුතේ. මගේ පොඩි දරුවෙකින් උපදින දවස් ගානකින් ඒ ගෙදරට ටිකක් එහා බලන්න ගියා. හැබැයි පොඩි ප්‍රශ්නයක් තියෙනවා ඒ තාත් ඒ දරුවට තාත්තා කෙනෙක් නිශ්චිතව නැහැ මම එදා ඒක දන්නේ නැහැ. එතකොට මේ අම්මව මේ දරුව කොහොම හරි හදා ගන්න හරි අමාරු වේ. එතකොට මේ මහ ගෙදර එයාගේ සහෝදරයෝ කුංචි මැටි ගහපු ගයක් හදලා පොඩි ගයක් ඒ තමන්ගේ සහෝදරිය නතර කරලා ඒකේ තමයි මේ දරුවා හදන්නේ. ඉතින් එයාගේ අම්මා උදව් කරනවා. මට මතකයි ඒ කාලේ. ඊට පස්සේ ඔය දරුවා පුතේ කොහොම හරි ඉස්කෝලේට ඇවිල්ලා එක වසරේ ඉඳලා 6 5 වසරට වෙනකන් ඉගෙනගෙන 6 වසරේදී මම උසස් පෙළ අපි ඉහළ පන්ති වලනේ ප්‍රයිමරි වෙනේනේ 6 වසරේදී ඔයා මට හමු වෙනවා. එතකොට එකක් අම්මගේ යාළුවෙක්ගේ දරුවේ අනිත් එක හරි දුප්පත් ගෙදරක දරුවේ. හැබැයි ඒ ළමයාට පුතේ පුංචි කාලේ ඉඳලා පුදුම මොළයක් තිබුණා කියනවා. දැන් මට එක 6 වසරේ දැන් අපේ ගෙදර මේ උගන්නන ක්ලාස් එකේ මට මතකයි ඒ දවස්වල එයා ඇවිල්ලා ඉගෙන ගන්නවා. එතකොට මම මොකද කරේ අම්මා හරි දුප්පත් මම විද්‍යාව 6 11ක් මේ තිබුණා දෙමළ ඉංග්‍රීසි ගණිතය විෂයන් ටිකේ හතර මේ දරුවට නොමිලේ ඉගැන්නුවේ උදව් කරන හරි මගේ පස්සෙන්මයි ඉස්කෝලේ ප්‍රිපෙට් කෙනෙකුත් උනා ක්‍රීඩාත් කරන්න පුළුවා ඊට පස්සේ ඕඩෙවෙන් පුතේ පාස් වුණා එයා ඒ පහක් විතර පාස් වුණා B එක සයන්ස් වලට මේ තිබුණා ඊට පස්සේ මම ඉස්කෝලේ A level සයන්ස් මම බයොලොජි කරේ අපේ යටතේ මෙයා අපේ ඉස්කෝලේ A level කරා කර ඉස්කෝලේ හෙඩ් ප්‍රිපෙටුත් උනා. එයාගේ පස්සෙන් හැම වෙලාවෙම ඉන්නේ මම. ඊපස්සේ අඳුරන ගාල්ලි සර්ලට කියලා සමහරකට නොමිලි කියනවා සමහර විෂය. ඊට පස්සේ පුතේ එයාට කැම්පස් යන්නත් ආවා පීට යන්නත් ආවා. ඊට පස්සේ පීට එක ගියා නිල්වලා සයන්ස්. ඊට පස්සේ එයා ටීචර් කෙනෙක් එකේ ඉගෙන ගන්නකොට එයාට ආර්ථික අපහසුකම් තිබුණා. ඊපස්සේ මම කොහොම හරි මැදිහත් වෙලේ ස්කෝලර්ෂිප් හදලා ඒ අම්මා මෙහෙ දැන් අසනීප වෙල ඉන්න ඒව කොහොම හරි ටික ටික මැදිහත් වෙලේ ඒ දරුවට උදව් කරා. එයා ගෙදර එන්න හැදුවා. ඊපස්සේ කොහොම හරි කෝස් එක කරලා ඔයා මාතර ස්කෝලේක සීමා වාසකේ කරලා දැන් එයා මං එයා ඉගෙනගත් ස්කෝලේ මෙහෙ ජාතික පාසලේ දැන් ප්‍රධාන විද්‍යා ගුරුවරයා. එතකොට එයාගේ වෙඩින් එකට අස්සම් කරෙත් මම.
වෙඩින් එකට ගියෙත් මට වෑන් එකක් තිබුණා ඩ්‍රයිවර් විදියට මම මට මතකයි හරි සතුටුයි ඊට පස්සේ දැන් මම ඊයේ ගියා මේ රංක බැංකුවට ඒ යනකොට කා දැන් විවාහ වෙලා වෛද්‍ය මල්මිණයම්ම වගේ කෙනෙක් එක්ක යා නෙමෙයි මේ වගේ ප්‍රස්තාවක් කරන කෙනෙක් එක්ක මොකද්ද වෙන්නේ මේ ඇවිල්ලා ඒ දරුවෝ දෙන්නෙක් ඉන්න පුතාලා මට මේ ඊයේ පෙරේදම මට ගෙවල් වල යන්න බැරි වුණා ලොකු දරුවා වුදු එක වසරේ කිව්වා කොල්ලෝ දෙන්නෙක් ඉන්නවා කාර් එක ඇවිල්ලා නවත්තලා දෙන්නත් එක්ක ගිහිල්ලා අර දරුවෝ දෙන්නට බැංකු පොත් දෙකක් දාන ඉතින් මම පස්සේ ඉඳන් බලන් හිටියා ජීවිතේ ඒ දරුවා ඉපදිච්ච මුල් දවස් කීපයක මම ගිහිල්ලා හිටපු දැන පුංචි ගෙදර මැටි ගහපු අම්මා කුඩි වැඩ කරලා උගන්නපු හැටි ජීවිතේ 6 වසරේ මට හම් වෙච්ච හැටි එතන ඉඳලා අත්වලක් කර ජීවිතේ පාරක එක්ක ගිය හැටි එතකොට දැන් මම බියපත් වෙලා හිටේ ඒගොල්ලෝ චව සම්පන්න ඊළඟ ජෙනරේෂන් එක එතකොට බලන්න තාත්ත කෙනෙක් නෑ මම දන්න තාත්ත කවුද කියන මට අදාළ නෑ ඒක ඒ කියන්නේ මොනවා හරි නීතිමය ප්‍රශ්නයක් නිසා ඒ කණියෙන් හැදෙන්න උනා එතකොට ඒ දරුව ජීවිතේ ජයගත්ත හැටි ඊළඟට ගෙයක් දොරක් ලස්සනට හදලා ඒ අම්මා හරි ලස්සනට බලාගෙන මැරෙනකන් සලකලා අද ලස්සන ජීවිතයක් ගෙවනවා එතකොට දැන් ඔයාලා අපි සංසන්දනය කරන්න පුතේ අපි අද ඉන්න තත්ත්වේ අපේ අනාගත තත්ත්වේ පැටි දෙකකට යන්න පුළුවන් අපි නිවැරදි නොවන තීරණ අරන් ජීවිතේ කෙටි කාලීන සතුටක් හෙව්වොත් අද තියෙන තැනින් අපි ප්‍රපාතයකට යන්නත් පුළුවන් අනිත් පැත්තෙන් හොඳ තීරණ අරන් ඉවසිලිවන්තව වැඩ කරොත් අද ඉන්න තැනට හාත්පසින්ම වෙනස් තැනකට බොහෝ ඉහළ තැනකට අනාගතේ යන්නත් පුළුවන් ඒක නිසා ඔබ තීරණය කරන්න ඕන 13 වසර දක්වා විතරයි පුතේ 10 11 12 13 අවුරුදු 4ක් ජීවිතේ දුක් විඳලා කට්ට කාලා එතකොට ඔයාලට අවුරුදු 20ක් වේවිනේ ඉතුරු අවුරුදු 80ම 100ක් ජීවත් වෙනවා නම් සැප විඳිනවද එහෙම නැත්නම් මේ අවුරුදු 4 නිකන් බොළඳ තීරණ අරන් වැඩ නොකර රිලැක්ස් එකේ ඉඳලා අර අවුරුදු 80ම දුක් විඳිනවද කියන ප්‍රශ්නේ ඔයාලා හැමෝටම තියෙනවා ඒක නිසා පුතේ දෙමව්පියන්ටයි ගුරුවරුන්ටයි ඔයාලට උදව් කරන්න පුළුවන් මෙන්න පුතේ පාරක් තියෙනවා හරිනේ ගුරුවරයා කියලා දෙනවා මෙහෙම යන් කියලා ඒ පාර යන්න ඕන තල්ලුව අම්මලා දෙනවා හැබැයි ඒක කොතෙක් දුරක් යනවද කියන දේ අඳා පවතින්නේ ඔබේ උත්සාහය හා කැපවීම මත තේරෙනවානේ ඒක නිසා මේ අවුරුදු 4 ජීවිතේ කැපවෙන දුක් විඳින්න පුතේ අපිට මොන දේශපාලනේ මොන වෙනස් වුණා මේ පුංචි දූපතෙන් එහාට ගිහිල්ලා මෙහෙ ඉන්න බැරි නම් සක්‍රීය ජීවිතයක් ගෙවන්න අවස්ථාවක් තියෙනවා මෙහෙ ඉන්න බැරි නම් මෙහෙ ඉන්න බැරි නෑ පුතේ මෙහෙ ඉන්න පුළුවන් විදිහට අපි හදාගමු නේද හරි දැන් මම එනවා පුතේ ඔය අන්තස්ප්‍රාස්මීය චාලිකාව කියන එක පුතේ ඕකේ මම රූපේ අඳින ඔයාලට අඳින්න දෙන්නේ නෑ මේ බලන්න ඔය තියෙන්නේ සෛල පටලය සෙල් membranes හරිනේ මේ තියෙන්නේ පුතේ සයිටොප්ලාස්ම් එක සෛලප්ලාස්මය මේ අර මං කලින් සෛලයේ ඇඟ මොනවයි නියුක්ලියස් එක නියස්ටියර් හරිනේ මේ තියෙන්නේ පුතේ නියස්ටියේ පිටත පටලය කියලා හිතන්න එතකොට මේ න්‍යස්තියේ පිටත පටලයේ ඉඳලා පුතේ මේ විදිහේ මේ සෛලප්ලාස්මය පුරා තේරෙනවද දැන් මෙතනින් අපි ගමු මේ විදිහට පුතේ මේ සෛලප්ලාස්මය පුරා හරිනේ විසිරිච්ච නාල සමූහය එතකොට ඇතුලෙන් සම්බන්ධ වෙලා තියෙන්නේ න්‍යස්ටි පටලයට පිටතින් සම්බන්ධ වෙලා තියෙන්නේ සෛල පටලයට මේ සෛලප්ලාස්මය පුරාම විසිරලා තියෙන නාල පද්ධතිය මේක ඇතුලේ කොහෙද තියෙන පුතේ මේ නාල පද්ධතියකට තමයි අපි කියන්නේ අන්තස්ප්‍රාස්මීය ජාලිකාව කියලා මේකේ සමහර අන්තස්ප්‍රාස්මීය ජාලිකාවල පුතේ පටලය මත රයිබෝසෝම තියෙනවා රයිබෝසෝම
එතකොට රයිබෝසෝම තියෙන අන්තස්ප්ලාස්මීය ජාලිකාවලට කියන්නේ පුතේ කඳු අන්තස්ප්ලාස්මීය ජාලිකා කියලා. සමහර ඒවා මත රයිබෝසෝම නැහැ. ඒවට කියන්නේ පුතේ සිනිඳු අන්තස්ප්ලාස්මීය ජාලිකාව කියලා. හරිද? එතකොට මේක නාඩ පද්ධතියක්. මේ රූපේ ඔබ අදින්නේ නැහැ. එතකොට ඇතුලෙන් න්‍යෂ්ටි පටලයක් එක්ක සම්බන්ධයි. පිටතින් සෛල පටලයක් එක්ක සම්බන්ධයි ප්ලාස්ම පටලයක් එක්ක. සෛල ප්ලාස්මය පුරා විසිරලා තියෙනවා. හරිද? අපි ගන්නවා මෙතෙන්ට මෙන්න මේ රූපය. ඔබ පුතේ මේක තමයි ෆොටෝකොපි කරලා අලවන්න ඕන මම හදපු එක නෙමෙයි. හරිද? අම් මෙතෙන්ට ගත්තොත් ඔය දන්නේ නැව තියන්නේ. හරි. අම් බලමු අනිත් පැත්තට. ඔයාලගේ 9 වසරේ ඉන්න සෙට් එක ඔයාලා මට්ටමට වගේම වැඩ කරන දැන් හදද? අපි බලමු ඉස්සරහා ආනන්දේ දවස ගනේද? කට්ටියක් 13 එක කට්ටියක් 12. පුතේ මේ රූපේ ඉගෙන ගන්න මේ රූපේ අපි අලවන්න දෙන්නේ මෙතෙන්ට කලබල විය යුතු නෑ මේ තියෙන්නේ පුතේ මේ රූපේ බලන්න මැද තියෙන න්‍යෂ්ටිය අපතර තේරුම් ගන්න මැද තියෙන න්‍යෂ්ටිය ඒ න්‍යෂ්ටියේ මේ පිටත තියෙන බාහිර න්‍යෂ්ටි පටලය මේ බලන්න මේ පිටත න්‍යෂ්ටි පටලයට නිපුතේ මේ නාල පද්ධති සම්බන්ධ වෙන්නේ නේ හරිනේ මේ පේනවනේ නාල පද්ධතිය. ඉතින් මේවයි ඇතුලේ කුහරයක් තියෙනවා. මේවයි විවිධ තරල වර්ග තියෙන පුතේ. එතකොට මේව මත රයිබෝසෝම තියෙනවා. නේද? රයිබෝසෝම තියෙන කොටස පුතේ කළු අන්තස්ප්ලාස්මීය ජාලිකාව. සමහර පටල මත රයිබෝසෝම නැහැ. ඒ රයිබෝසෝම නැති ඒව පුතේ සිනිඳු අන්තස්ප්ලාස්මීය ජාලිකාව. තේරෙනවද? මේක කෙටියෙන් දාලා තිනවා. තමයි කලු කියන්නේ පුතේ රෆ් එන්ඩෝප්ලාස්මික් රෙටිකියුලම් කියන එක RER. සිනිඳු කියන්නේ ස්මූත් කියන එක. ස්මූත් එන්ඩෝප්ලාස්මික් රෙටිකියුලම් කියන එක. එතකොට මෙන්න මේ රූපය තමයි පුතේ ඔය අන්තස්ප්ලාස්මීය ජාලිකාව කියන එකට ඔබ අලවන්න ඕන රූපය. හරිද? පොඩි කොටසක් තියෙන්නේ. හරිනේ දැක්කොත් අඳුර ගන්න විතරයි විභාගයට අවශ්‍ය වෙන්නේ මේ බලන්න. ඒකේ තනිකර රූපයක් තියෙනවා ඇඳපු එකක් තියෙනවා. මේ න්‍යෂ්ටිය මේ තින්නේ අර නේද? මොනවයි? අන්තස්ප්ලාස්මීය ජාලිකා මඩි වල ඇතුලේ තියෙන මේ කුහර නේද? එතකොට රයිබෝසෝම තියෙන එක කළු අන්තස්ප්ලාස්මීය ජාලිකාව වෙනවා. හරිනේ? රයිට්. අපි මෙතන බලමු කොච්චර ඉඩ ඕනේද කියලා මේකට. පුතාලට මේක දෙකට කපලා අලවන්න පුළුවන්. රූල් 10ක් ඉඩ තියන්න. අනේ මේකයි යට එකයි දෙකම ඇති දෙකට කපලා එක පේජියේ දෙක අලවන්න පුළුවන්. රූල් 10ක් ඉඩ තිබ්බම ඇති. අන්තස්ප්ලාස්මීය ජාලිකා කියන එක ලියන්න පුතේ. ඡේදයක් විදියට ලියනවා සෛල ප්ලාස්මය තුළ පිහිටා ඇති ඉඳ කියලා ලියන්නේ සෛල ප්ලාස්මය තුළ පිහිටා ඇති පැතලි නාලාකාර මඩි වලින් යුක්ත පැතලි නාලාකාර මඩි වලින් යුක්ත අන්තර් පටල පද්ධති ඡාලයක් වේ පැතලි නාලාකාර මඩි වලින් යුක්ත අන්තර් පටල පද්ධති ඡාලයක් වේ අන්තර් පටල අන්තස්ප්ලාස්මීය ජාලික අන්තර් පටල
පද්ධති චාලයක් වේ. චාලයක් වේ. පහත ලෙස පහත ලෙස වර්ග දෙකකට බෙදයි. පහත ලෙස වර්ග දෙකකට බෙදයි. එක කළු අන්ත ප්ලාස්මීය චාලිකාව. ඉගෙන ගන්න. ආර්යෝ යුඑෆ් මේක දෙමන් හරිනේ ක්‍රෆ් නේද? ක්‍රෆ් කියන වචනේනේ. සරි වැරදුනා. ආර්ඕ යු ටී එස් නේද පුතේ. ක්‍රෆ් එන්ඩෝ ප්ලාස්මික් ප්‍රෙටි කියුලම් මොනවයි? ආර් ඊ ආර් කියන. හරිනේ? කරු අන්ත ප්ලාස්මීය ජාලිකාව. කළු අන්තස්ථාස්මීය ජාලිකාව ක්‍රෆ් මෙතනින් මොකක් ගන්න පුතේ වචනේ R E R අත්ගාල තේරෙනවා අපි මේක මතක තියුණොත් හරි ලේසි R E R කළු අන්තස්ථාස්මීය ජාලිකාව ඒක යටතේ ලියන්න පුතේ මේවායේ පටල පෘෂ්ඨයට මොනවයි සම්බන්ධ වෙලා තින්නේ සචිත තිසර සනූප ආලෝක පණවයි මේවායේ පෘෂ්ඨයට රයිබෝසෝම සම්බන්ධ වී ඇත රයිබෝසෝම සම්බන්ධ වී ඇත සර් චුට්ටක් ඒ වාක්‍ය මුලින්ම කියනද මේවායේ මේවායේ පෘෂ්ඨ මත රයිබෝසෝම සම්බන්ධ වී ඇත. මෙන්න මෙලියනවා කෘත්‍ය ප්‍රෝටීන පරිවහණය. ප්‍රෝටීන මුතේ නිපදවන එකක් වෙන පොඩ්ඩක් කතා කරමු ද වෙලාවක රයිබෝසෝම ආශ්‍රිතව ප්‍රෝටීන පරිවහණය කිරීම. පළවෙනි එක දෙවෙනි එක සිනිඳු අන්තස්ථාස්මීය ජාලිකාව ඒ කියන්නේ පුතේ ස්මූත් කියන එක ස්මූත් ස්මූත් එන්ඩෝප්ලාස්මික් රෙටිකියුලම් ඒකට කියන්නේ පුතේ SER බලන්න මේ පද තුන හැදෙන හැටි සිනිඳු අන්තස්ථාස්මීය ජාලිකාව දෙක ස්මූත් එන්ඩෝප්ලාස්මික් රෙටිකියුලම් කියන එක හරිද පුතේ ඒ අර්ථය තියෙනවා SER මේක ස්මූත් එන්ඩෝප්ලාස්මික් රෙටිකියුලම් තා කුංචි වෙනවයි මම ගන්න පුතේ හොඳේ ලොකු වෙලාවක් ගන්න නෑ ලොකු අගතියක් ක්ලාස් එකක් ඉස්සරහට යන එක නේද අපි හොඳ තැනක ඉන්නවා නැත්තේ නැහැ මේ පාඩම ගොඩක් වෙලාවට පුතේ ඉරිදා මම ඉවර කරගත්තොත් 6:00ට ඉස්සර මම රෙකෝඩින් එකක් දාන්නම් හොඳද මේ මොකද්ද වෙන්නේ අ පහමාර වයන් බලමු අපි ඉස්සර සරි 5:00ටනේ සරි අමතක වුණා 5:00ට මේ අපිට එතකොට පාඩම් 6යි 7 වෙනි එක යන්නේ 8 වෙනි එකට මම ඔයාලට දෙන්නම් පුතේ මේ ජීව විද්‍යා පාඩම ජීවීන්ගේ ලක්ෂණක තියෙන එක ඒක අපි කතා කරමු පුතේ ටියුට් එකේදී එතකොට ඉක්මනට ඉවරයි ඒක තියෙනවා හැබැයි ටිකක් සාමාන්‍ය ප්‍රශ්න කොටසක් මේ ඊට පස්සේ අපිට පුළුවන් ටිකක් ওই පාඩම් ටික ඉවරුනහම 8 වගේ වෙනකන් පළවෙනි වාරේ පුතේ කොහොමද විභාග දෙකක් විතර අපි දැන් ඉස්සරහට කරනවා පළවෙනි දෙවෙනි තුන්වෙනි පාඩමෙන් පළවෙනි විභාග කරනවා ඊට පස්සේ අපි ඔයාලට පාඩම් කරලා අපි කොහොමද බලමු පුතේ මේක යටතේ ලියන්න සිනිඳු අන්තස්ප්‍රාස්මීය ජාලිකාව
ribosoma rahit. Without ribosome කියන එක ribosome රහිත නාලාකාර මඩි වේ ribosome රහිත නාලාකාර මඩි වේ කෘත්‍ය අරක ප්‍රෝටීන පරිවහණයනේ වෙනාකාර මඩි චාලයේදී මඩි වේ මේකෙ පුතේ Lipid ha steroid. Me rasain ke berapa kan ketika lipid ha steroid lipid apa? Pariwahana ya karai. Me kerjaan itu te lipid pariwurti ya dia kerjaan ne. Lipid pariwurti ya. Lipid ha steroid. Nipadawa pariwahane karai. Ekyane lipida pariwurti. Kute apita saidawala indrikayata te danata nishchita vidiyata igena ganna thiyena ribosoma saha rittaka. Ribosoma saha vacuoles rittaka kiyana eka api amatharawa igena gannawa monawada haritharawaya kiyana eka echcharai. ඊට පස්සේ අපි ඉගෙන ගන්න පාඩමේ අන්තිම කොටස සෛල වර්ධනය සෙල් growth and cell division සෛල විභාජනය කියන එක මේ පාඩමේ ඉස්සරහ ඉතුරු වෙලා තියෙන්නේ දේසි පාඩම් අපි ඉස්සරහා පාඩම් සාවින්ගෙන මම ගන්න කියවනවා කියලා කමන්නේ අපි උත්සාහ ගන්නවා ඊළඟ දවසේ පාඩම ඉවර කරන්න පුතේ ඒ වගේම පුළුවන් හැමදාම එකම සම්බන්ධ වෙන්න අනිත් ඒවා වාදන් නොකරගෙන මම මොනවද කරන්නේ මේ Danam me recording me kut bohmari ita kuda e badawa magahara wagana ita kuda api iskole padanggan na kuda juni mase nere api samane moda tenaga padang kala tieno nere ita kuda next week keke angka harua ada samane wigire physical mantikara na kuda wak kenang boi bolo nere badu mila aduwe na suba sihina dahin na kuda wak nere Nirogi mas, suba satya. Bukulang kata, Aibuan. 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 Aibuan.